අන්තර්ජාල මුදල් නැතිනම් e-money. e-money පිළිබඳව කතා කරද්දී ලංකාවේ අපිට කතා කරන්න තියෙන එකම ආයතනය ඇමසන ලංකා ආයතනය. ඒ පිළිබඳ අද අපි තවදුරටත් කතා කරන්න ඇමසන ලංකා ආයතනයේ සභාපති පරිගණක මෘදුකාංග ඉංජිනේරු පරිගණක උපදේශක චතුර හෙට්ටිආරච්චි මහත්මයා හමු වෙනවා. චතුර හෙට්ටිආරච්චි මහත්මයාගෙන් අපි අසා දැනගමු මොකක්ද මේ ඇමසන ලංකා ආයතනයේ අරමුණ. ඇමසන ලංකා ආයතනය ලංකාව තුළ කුමක්ද මේ කරන්නට සූදානම් වෙන්නේ කියලා. ඇමසන ලංකා ආයතනය 2007 අපි ආරම්භ කරේ ශ්‍රී ලංකාවේ ග්‍රාමීය සහ තරුණ වැඩිහිටි ප්‍රජාවගේ අමතරාදායම් මාර්ග දියුණු කිරීමත් එතුළින් ශ්‍රී ලංකාවට විදේශ විනිමය රැගෙනීමේ මංපෙත් විවර දීම කරගෙන තමයි අපි අත්‍තරම අපේ අරමුණ කරගෙන අපි මේ ආකාරයෙන් වැඩසටහන ආරම්භ කරේ අන්තර්ජාලය ඔස්සේ මුදල් ලිපීම සම්බන්ධව. ඒතර අපි බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ ගොඩක් වෙලාවට ගොඩක් තරුණ වයසේ ළමයි නිවසේ පරිගණකයේ අන්තර්ජාලය ආදී දේවල් ඇත්තටම තේරුමක් නැති වැඩවලට තමයි ගොඩක් දුරට ගොඩක් දෙනෙක් භාවිතා කරන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ හරහා කොහොමද අන්තර්ජාලය ප්‍රයෝගී කරගෙන ප්‍රතිඵලයක් පළපෝජනයක් තමන්ට ආර්ථිකය ශක්තිමත් කරගන්න කොහොමද තමන්ගේ ජීවිතය ගොඩනගා ගන්න අන්න ඒ දේවල් කරන්න මුදලක් උපයන්න තමයි අපි ඇමසන ලංකා ආයතනය ආරම්භ කරලා මේ ආකාරයෙන් වැඩසටහන් දියත් කරන්නේ. ඔව්. ඒ අමතරව අපි දැනගන්න කැමති තවත් දෙයක් ඇමසන ලංකා ආයතනයේ අපිට රැකියාව අවස්ථා ලබා ගන්න පුළුවන් මොන වගේ රටවල් වලද? ඔව් අපි ඇමසන ලංකා ආයතනය මේ වෙනකොට සම්බන්ධතාවය පවත්වාගෙන යනවා ලෝකේ රටවල් කීපයක් එක්ක. ඒ තුලින් අපි ඇමරිකාව සහ ඕස්ට්‍රේලියානු රටවල් වල ආයතන කීපයක් අපි හඳුනාගෙන අපි සම්බන්ධතාවය පවත්වාගෙන යනවා. ඒතර ඒ ආයතන අපි හඳුනාගත්ත සහ අපි සම්බන්ධතාවය පවත්වාගෙන යන ආයතන ලෝකේ ප්‍රමුඛ පෙළේ තත්සාතිකලත් ආයතන. ඒ නිසා Tamanට ඇත්තටම අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් මේ ආයතනත් එක්ක පහසුවෙන් වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. මොකද අපි සම්බන්ධ කරන ආයතන සියල්ලක්ම ලෝකේ ප්‍රමුඛ පෙළේ තත්සාතිකලත් ආයතන නිසා වැඩවල හෝ මුදල් සම්බන්ධයෙන් ගැටලු ඇතිවීමේ සම්භාවිතාව අඩුයි. ඒ වගේම Tamanට ආයතනයෙන් එක්ක සම්බන්ධ වුණායින් පස්සේ ඇමසන ලංකා ආයතනයේ සම්බන්ධ කර දීම පමණක්ම නෙමෙයි. ඉතින් එහාට වැඩ කරගෙන යද්දී වැඩවලට අදාළ උදව් උපදෙස් අපේනවා. Taman රැකියාවක් කරලා මුදල් ලබා ගන්න තමන්ගේ බැංකු ගිණුමට ලැබෙන තාක්කල් අපි ඊට අදාළ උදව් උපදෙස් අපේලා ඊට අදාළ උදව් කිරීම කරනවා. ඔව් ඔබ කියවනේ මේ පිළිබඳ වගකීමෙන් කටයුතු කරනවා කියලා. ඒ විශ්වාසදායීත්වය ඔබ මෙතන නිර්දේශ කරනවා. මේ විශ්වාසදායීත්වය අපි මේ දේ රකින්නවා කියලා. ඒ කොහොමද? ඔව් ඇමසන ලංකා ආයතනය පිළිබඳව තමයි විශ්වාසයක් ගොඩනගා ගන්න පුළුවන්. මොකද අපි 2007 ඉඳලා මේ වෙනකොට දශකයකට ආසන්න කාලයක් ඇමසන ලංකා ආයතනය මේ සම්බන්ධයෙන් පුහුණු කිරීම කරන්නේ ඇත්තටම අපි මේ දේ නිසියාකාරයෙන් හරියාකාරයෙන් ශ්‍රී ලංකාව තුළ ක්‍රියාත්මක කරන නිසා ඒ වගේම අපිට පුළුවන් වෙලා තියෙනවා අදනොට විශාල සංඛ්‍යාවක් ඇමසන ලංකා ආයතනය ඔස්සේ ලියාපදිංචි කරන්න ඇමරිකාව සහ ඕස්ට්‍රේලියාව ආයතනත් එක්ක සම්බන්ධ කරලා ඒ තුලින් මුදලක් උපය ගන්න අපිට හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේම අපි සම්බන්ධ කරන ආයතනත් එක්ක වැඩ කටයුතු කිරීමේදී ඊට අදාළ ක්‍රියාමාර්ගයක් නිසියාකාර ක්‍රියාමාර්ගයක් පිළිවෙලක් මෙතනදී තියෙනවා. දැන් උදාහරණයක් ලෙස මම කියන්නම් දැන් අපි යම්කිසි සේවාවක් ඇමරිකාව හෝ ඕස්ට්‍රේලියාව ආයතනයකට සපයනවා නම් අපිට පුළුවන් මේ වැඩේ ලබා ගන්නවත් එක්කම වැඩේ යම්කිසි ප්‍රමාණයක් වැඩිට අදාළව කරලා බාලා දීලා ඊට අදාළව අත්තිකාර මුදලක් අරගෙන වැඩ කරන්න තියෙනවා. ඉතින් ඒ නිසා ඇත්තටම මුදල් සම්බන්ධයෙන් කිසි ලෙසකින් ගැටලු ඇති වෙන්නේ නැති වෙන්න මේ ආකාරයෙන් ක්‍රමවේදයක් තියෙන නිසා කරගන්න හැකියාව තියෙනවා. ඔව් ඒ වගේ විනිවිදභාවයකින් කටයුතු කරන සමාගමක් සමග කැමති ඇති ඔබත් එකතු වෙන්න. ඔබට ප්‍රශ්නයක් නැගෙනවා ඇති. කුමන වයස් සීමාවක් තියෙනවද මේ ආයතනය සමග සම්බන්ධ වෙන්න? කොහොමද මේ දෙයට මමත් සම්බන්ධ වෙන්න ඕනේද? මේ දේ මම සම්බන්ධ වුණොත් මම කොහොමද කරගෙන යන්නේ කියලා. ඒකට උත්තර දුන්නොත් ඔව් ඇත්තට මෙතනදී අපි වයස් සීමාවක් කියලා ඇත්තටම නිශ්චිතවම ප්‍රමාණයක් සඳහන් කරන්නේ නැහැ. මොකද කෙනෙක්ට පරිගණකයේ අන්තර්ජාලය කියන කෙනෙක්ට සාමාන්‍යයෙන් කියන්නේ වයස් සීමාවක් අපිට සඳහන් කරන්න හැකියාවක් නැහැ. මොකද තරුණ වයස ළමෙක්ට උනත් ඇත්තටම වයස යම් මට්ටමකට ගිය කෙනෙක් උනත් වැඩිහිටියෙක් උනත් එයාට ඕනම කෙනෙක්ට මේක පරිගණකයේ අන්තර්ජාලය පිළිබඳ අවබෝධයක් තියෙනවා. ඒ වගේම යම් තාක් දුරකට ඉංග්‍රීසි මාධ්‍ය සම්බන්ධව දැනුමක් තියෙනවා. Tamanට දිනකට යම්කිසි කාල වේලාවක් මේ සඳහා වෙන් කරගන්න හැකියාවක් තියෙනවා නම් ඒ ඕනම කෙනෙක්ට ඇමසන ලංකා ආයතනයේ මේ වැඩසටහනට සුදුසු වෙනවා. ඔව් චතුර්මාන්‍ය ඔබ සඳහන් කළා වගේම දවසකට යම්කිසි පැය ගාණක් කියලා සඳහන් කළේ මේක අමතර රැකියාවක් විදිහට අපිට කරන්න පුළුවන්කමක් තියෙනවද? කොහොමද මේ පිළිබඳ පොඩි පැහැදිලිවීමක් කරොත්? ඔව් ඇත්තට මේකේ ගොඩක් දෙනෙක් ඇත්තටම හිතන දෙයක් තමයි මේකේ part time full time කියලා ભેදයක් තියෙනවා කියලා. ඇත්තට මෙහෙම ක්‍රමවේදයක් මේකේ නැහැ. Tamanට පුළුවන් මේ පුහුණුවට සම්බන්ධ වුණායින් පස්සේ Tamanට එදිනෙදා ලැබෙන කාල වේලාවල කෙනෙක්ට පුළුවන් උදෑසන කාලේ, දහවල් කාලේ, රාත්‍රී කාලේ, එහෙම නැත්නම් මධ්‍යම රාත්‍රී, අලුයම කාලේ වුණත් මේ ආයතනත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරන්න. ඒ වගේම මාසෙට දින 30ක් තියෙනවා නම් දින 30ෙම අපි සම්බන්ධ කරන ආයතන වල වැඩ කටයුතු කරන්න තියෙනවා. කොයි නිමාඩු කියලා, ඉඩ නිමාඩු කියලා දාට වෙන්නෝද ඉන්නේ. පුහුණුවට සම්බන්ධ වී දවසේ ඊට පහුවෙනිදා ඉඳලා වුණත් එදා රාත්‍රී කාලේ වුණත් Tamanට මේ ආයතනත් එක්ක වැඩ කටයුතු කරන ක්‍රමවේදයක් මේ ආයතන තුල සැකසීලා තියෙනවා. ඔබ කියන ආකාරයට මේකෙදි අපිට අධිවේගී
ඉපීමේ මාධ්‍යයකට යන්නට පුළුවන්කම තිබෙනවා. ඒ විදිහට අපි බලද්දී අපි කොහොමද මේ ගැන දැනුම ලබා ගන්න පුහුණු සමාජයෙන් තියෙන්නේ කොහොමද නැත්නම් ඔබතුමාලගේ විශේෂ මධ්‍යස්ථානයක් තියෙනවද ඇවිල්ලා ඉගෙන ගන්න කොහොමද ඒ පිළිබඳව? ඔව් ඇමසන් ලංකායතන දිවයිනේ ප්‍රදේශ කීපයක දැනට වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ඒ අතරින් ප්‍රධාන වශයෙන් අපි සීදුව, කොල්ලුපිටිය, ඊට අමතරව ගත්තොත් මහනුවර, ඊට අමතරව කුරුණෑගල, රත්නපුර, ගාල්ල යන ප්‍රදේශවල තමයි අතර මේ වැඩසටහන දැනට ශ්‍රී ලංකාව තුල අපි ක්‍රියාත්මක කරන්නේ. ඒතර මේකදී අපි වැඩසටහන් සංවිධානය කරලා දිනවා එක් දින වැඩසටහනක් ආකාරයෙන් උදෑසන 8:30ට පටන් ගත්තාම හවස 6:30 වෙනකන් සම්පූර්ණ එක දවසක් තුලදී අන්තර්ජාලය ඔස්සේ රැකියාවක් කරලා කොහොමද මුදල් උපය ගන්න කියන දේ ඊට අදාළව අපි පුහුණු කරනවා. නමුත් අපිත් එක්ක ඇත්තටම සම්බන්ධ වෙන්න හොඳ ආකාරයේ පරිගණකයේ අන්තර්ජාලයේ ඉංග්‍රීසි මාධ්‍ය සම්බන්ධ දැනුම තියෙන අය එහෙම වුණොත් එක දවසක් තුලදී මේ වැඩසටහන සම්බන්ධ වීමෙන් හොඳ ප්‍රතිඵලයක් පළපොරොජනයක් අත්පත් කරගන්න Tamanට පුළුවන්කම ලැබෙනවා. ඔව්. ඔබට ප්‍රශ්නයක් නැගිනවා ඇති එක දවසකින් කොහොමද මම මේ දේ කරගන්නේ කියලා. මට මූලික පරිගණක අධ්‍යාපන දැනුම තියෙනවද කියලා. ඒ පිළිබඳව සඳහන් කරද්දී චතුර මහත්මයා සඳහන් කළා වගේ මූලික දැනුම පරිගණක අධ්‍යාපනය පිළිබඳ නැති කෙනෙක් නම් ඔබ ඒ පිළිබඳව මේ වෘත්තිය කරා ඔබ එළඹෙන්නේ කොහොමද කියලා අපි දැනගමු. ඔව් මෙතනදී අපි ඇත්තටම පරිගණකය කියලා භාවිතා කරන දැනුමක් අපි බලාපොරොත්තු වෙනවා. මොකද අපි මෙතනදී කරන්නේ ඇමසන් ලංකායතනයේ අන්තර්ජාලය සම්බන්ධතාවය අපි ලබාගෙන තියෙන ආයතන කීපයක් තියෙනවා. ඇමරිකාව, ඕස්ට්‍රේලියාව වෙන ආයතනවල රැකියා අවස්ථා සඳහා යොමු කරලා තියෙන වැඩසටහන තමයි අපි නිර්මාණය කරලා තියෙන්නේ. කෙනෙක් ගොඩක් වෙලාවට රූපවාහිනී වැඩසටහන් බලද්දී හිතනවා මේ ඇමසන් ලංකායතනයේ පරිගණක සම්බන්ධ පුහුණුවීම් කරනවා කියලා. නමුත් අපි